आई बुवान सिरु दिनाटम साधरें पिलिगन्नवा किंग ऑफ किंग्स यूट्यूब चैनल एकट इतिंग अद मम उगलाट अरन वेला तियेन असैसिन क्रीड ओरिजिन्स गेम एक इतिंग मे गेम एके अपि पटन गत्ता महा पिरमिडे तियेन अभ्यंतरिक सकस्म पिलिबंदव कथा करन्न इतिंग एके मम कोटस देकक मे वेनुट अरन वेला तियेनवा पलवेनी कोटस सह देवेनी कोटस आदि वशयेन इतिंग ए कोटस देक मे दैंगट लिंक उगलाने प्लेलिस्ट विदिर बलांड पुलवाम इति मे एके तुंगवेनी कोटस तमा आधारंगा तियेन्ने इतिंग तुंगवेनी कोटस सह मेके अवसान कोटस किला कियन्न पुलवाम मोकद मेकेदी अपि कथा करनवा अपि कथा करनवायि कियपु ए वैन अवसान स्थाने पिलिबंदव इतिंग अत्तरम मेक गुडक तेनेट रसवत् उना किला मम दैक्क गुडक कमेंट्स तिब्बा ए वगेम मे वीडियोस निसाम सब्सक्राइब गुडक अयिला तिबुनामट इतिंग अत्तरम अपि गुडक मगे चैनल एक तुलि मम कथा करन्ने मे कियन गेम तीन एतम देवाल पिरीबांधव गेम तीन एत इतिहास पिरीबांधव एत स्थान पिरीबांधव एवं गेम एत सिद्धि सह चारित वगे गुड़ा देवाल तो अभी कथा करें इधस्था तमें महापिरमीडे अभ्यंतरिक सकस्म किल की अदा कथा करें मेक दिन रहस्य कुटीय पिरीबांधव इधि ये कथा करें खालीन उगलांटा पुड़ी देवा मे की आंट तीन मुखत्ते हास्कुटी किल की मुनवागे न्यायाग्द मे हेमदेक अभी कथा करना रोणे इति इट खाली ये इस्तानेट की हिलेम इतने की हिलम साकरम अभी ना गेम के तम इन महापिरमीटे दुरटो गावे वोट मत कहते मेदन तम अतोटे अंडदी एंड हरियाणा अभी पिरमीड अतोट की हिल साकरम मे स्तंबांधव अभी पंदम गांडवे मुखद मे अतोड़ कलवराई मंगा ब्राइटन सड़क सामान्य दिन मारे तीन मत गी पार की ब्राइट सड़क लगीवे अंदर मतलब मत अभी पार वाले देखिए इंकल कथा करा अनिवार्य बलपन दिखना वीडियो अर कल बलपन दिखने बलमें मुखद अवोदे मुखदम करना इतना बल अनिवार्य मम्मीन बलपन कट रईट अभी प्रधानशाला मत कथा करा अभी इट से राजुगे कुटीर तन इन अभी लोके आज्ञा कथा मेतन मैं मत कहते बला दिन तो निकमटे लोके संबंध रईट अरे अभी आवा राजुगे कुटी अट इध राजुगे कुटी गन अभी कथा कर मत कहती मे नल पद्धति हेम मे कि मुखदेन कार्य मे हम दिन अभी कथा कर इध राजुगे ममी तिब्ब इस्ताने की सरको मे इस्ताने एतरम राजुगे ममी हमुनी उड़कते हालाती बुन मैं कट्टी उत्तर दुनिया संबंध इतनी गेम प्ले कर मे रहस्य कुटी गुड़ते दी मम हितन हितन विधि हट दुड़वा रईट मुखदमे रहस्य कुटी गिर की हेमन सगवन कुटी गिर मेकड़कना हिडन चेब हेमन सीक्रेट चेब गिना इत मेक एतम होयागन तीन दे मेक मे सत्य सिधु भी एत कामर आगत उड़ा नमेम हितन मेक एत नवे की मेक सीक्रेट सगवन दे इतकोट नेता रहस एतम मेक होयागन ने होयागन ने मेकन तीयन तीयरी नेता न्यायान वितराई एके पुरा विद्याज्ञा सह गृह निर्माण शिल्पी मेकगन एतर अधहस्तरा दिलती नेकुलांगे अधहस इधे ये गुडक अधहस्तर प्रसिद्ध अधहस्तन जीन होडिन के पुरा विद्याज्ञ एतर मैं पुरा विद्याज्ञ वा मैं प्रांशजातिक गृह निर्माण शिल्पी एक्की अंडपुला मेकन वेड़ी गूगल के सर्च कर होयागन पुलवांग वे अणिवार्यम इधिंग मे पिरमीडे गृह निर्माणीय शिल्पे पिरीबंधव परीक्षण करा गुड़ाट या परीक्षण अर्ह इद्रिपत्ल थियनवा एतटम मे पिरमीडे तुल रहस्कुटी आगतीनवा एक महावस्तु पूर्वपू एक धन मे अभी कथा करें मे कूफू फाराबान के तो मे कूफू फाराबान के विशाल वस्तु तेपात करपू कुटी आगती है ना इतना तम एतम ओहुगे ममियती एंड ओणित एक कूफू फाराबान के ममियती एंड इतना तम तम ओहुकियाने वे एक न्याय एक न्याय इतना ये न्याय पदनाम करके यूबीसॉफ्ट आयतने विसीन एतर मे इस्ताने गेम अतुलाती है सीक्रेट एवं तंग हिडन सगवेज कुटिया पीधियट इधी अन्े कुटिया पीट गेम मेक तुंग वासन वाले बेनवा बलागंड अर किव होडिन गे न्यायट अणु इधी हेना अन्े कटतम की अन्े रहस कुटिया नेतंग हिडन चेब नेतंग संगवणु कुटिया के बरला इत एतरम एत लोके तुला
තාම මෙහෙම දෙයක් හොයාගන්න නෑ ඇත්තටම හැබැයි විවිධ ස්ථාන හොයාගන්න තියෙනවා නමුත් මේ කියන තියරියට ගැලපෙන්නේ නෑ මේ න්‍යායට ගැලපෙන්නේ නෑ ඉතින් ඒ නිසා ඒවා එකක්වත් තාම විශ්වාස කරන්නේ නෑ ඒකෙන් විශ්වාස කරන මතය තමයි මම ඔය කිව්වේ ඉතින් ඒක අපිට ගේම් එක තුලින් බලා ගන්න පුළුවන් වීම තමයි මේ රහස් කුටියේ තියෙන වැදගත්කම වෙන්නේ හොඳයි එහෙනම් අපි ඒ රහස් කුටිය බලමු ඉතින් මේ රජුගේ කුටිය ඇතුලෙන් තමයි එතෙන්ට යන්න තියෙන්නේ අපි යමු එහෙනම් එතෙන්ට මෙන්න මෙතනින් තමයි අපිට යන්න තියෙන්නේ ඔලන්ට මතක ඇති මේ ගේම් එක ප්ලේ කරපගෙන මේ කුහුඹු වගේ සත්තු జాති ඉන්නේ අනිවාර්යෙන් එතන මොකයි රහස් කුටියක් තියෙනවා හරියන අපි මෙන්න මේ කුටිය අරගෙන යමු ඇතුළට ඔන්න රහස් කුටිය ඇරෙනවා අපිට ගේම් එකේ ස්කිල් පොයින්ට් එකක් එවද්දි මෙතනින් ගන්න තියෙනවා ඉතින් මම මේ කියන දේවල් ඔයගලන්ට සැක සහිත නම් ඔයාලට පුළුවන් ගිහිල්ලා බලලා ඇසැසන් ක්‍රීඩ් ෆෑන් බේස් එකක් තියෙනවා වෙනම Google එකේ සර්ච් කරලා බලන්න එතනින් ගිහිල්ලා ඒ ෆෑන්ඩොම් එකෙන් ගන්නත් පුළුවන් නැත්නම් Wikipedia එකේ සර්ච් කරලා බලන්න ඔයාලට මේ තොරතුරු මං කියන්නේ බොරු නම් ඔයාලට තහවුරු කර ගැනීමේ හැකියාවක් තියෙනවා කෙනෙක් හිතන බලා මම මේවා හදලා කියනවා නැත්නම් හිතට එන දේවල් කියනවා කියලා බලලා එහෙම නැහැ ඔයාලට පුළුවන් ගිහිල්ලා බලන්න මම බය නැතුව කියනවා කියලා බලන්න මොනතර ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම राइट ओनर बलाहन पुलांगे मे निदाने संबंध मे एतन खूफू फाराबन विसीन ओहुगे निदाने ने समय रहस्कुटिये तेंपत कराकी रखियाने एतो रहस्कुटियक सामान निर्माणे करने मरणिन पासे पाराव रजकने के मरणिन पासे ओहुगे जीवितेट आवश्यवन देवाल मे गुला विश्वास हे मन एक आत्म्याला नित्य अविपरनामीय देखतीनवाने तो ये आत्मेट अवश्य देवाल तमें मित्र रसकरा की रखियाने इतने अपीट ना हिम बला बेरी अपीट कोप बिगांग वगे तीन हे रत्तरंग गुड़ाने वगे महादनस्कांदमा मितन तीन की रखिया निदान इतने एत्र गेम के दर होडीन गे न्याय अणुम इतिन को ताम पाराबन गे ममियती अंतन हम उन्यानी रेखटे अंत पड़ी वैडक्तिनिट कर मैंने मेतन दुराती अरकनी मैंने मेतन तीन पड़ी लाचनेरिस्तान इतने मे की पड़ी दिदाने लोके कारी मैंने अगुल कड़ोनी अगुल कड़न अपने मैंने दुन अरगन तिंट विधि अर लाचनी अंट रईट विधर अपीट दूरा एरनवा अगुल एरनवा इतना अपने पुलवांग मे मिस्ता तिंटे अंड अभी पंद मुखम को मेतना ते वगे धनस्कांद पुर्व तीन बलागन पुलवा इत मैंने मेतनी अपने पुलवा गेम मेक रहा करगा इतम गेम मे की स्की पॉइंट करगा मैंने मीदेट इत मेके अतरम का सारी कुफ पारावण सन्धान कर तीन की अरे अपने स्किल पॉइंट कैटूना गंड तीन गंड उन्ना गेम में अदालतर मैंने मेतन तमाइ मेदी काप्रे पारावन के समय कूफ पारावन के काप्रे पारा के लिए हापीर मेडियना रत्मा की पुता कूफ पारावन के ममी लिस्स सलका मेन मेकी मे दिन तुतीन मम्मी इक विश्वास एतिहास पुरा विद्यार्थु हमलाने यालोनी हों तेरूंगा मेक न्यायातराई अरे न्यायाकी दीयरियालाकनी थीयरिया न्यायाक मत अक्कील की अंड पुला हे भाई मत इक वा न्यायकीन दे वड़ा पिगा मत अक्कील की अने विनाशन सुल हे भाई न्यायाकीन दे सामान इस्तीरो पवती नदे එතකොට මේ තමයි ඒ න්‍යායට අනුව කූපු පාරවඩගේ ඇත්තම මමිය පිහිල්ලා තියෙන තැන අපි ඔහුට අගෞරවයක් වෙන නිසාවෙන් මේ කුඩර නගින්නේ නැතු වෙමු. හොඳයි. මෙතන මීට වඩා බලන්න දෙයක් නැහැ. ඉතින් මම කිව්ව ඒ න්‍යායට අදාළ නැත්නම් හෝඩින්ගේ න්‍යායට අදාළ විස්තරය තමයි අපිට මෙතන දැක් ගන්න පුළුවන් මේ රහස් කුටිය තුල. ඉතින් මේකේ තව අපිට මාර්කයක් බලා ගන්න පුළුවන් මෙන්න මෙතනින්. ඉතින් මේක නැත් Ubisoft ලා ඉදිරිපත් කරලා තියෙන ඔවුන් කියන විදිහට मे रजुगे मे देहय मे रंदेन तुल तेंपत्ट पे इतनी पिटवेंड आपऊ आपू मार्गे भाविता करकेन एक मेकड़ संबंध अमात्य वरु सह रजुगे पुता काप्रे पारा सह ऊगे राजकीयान मेकड़ संबंध इतकोट ओंट मे रंदेन तुल ममी तेंपत्ट फैमिल अवमंगल चारित्र काट पास आपारी नवते अंड बे एनिसा विनत् मार्ग निर्माण अभी कलींगे अगुल वे पार अंड बे इतकोट ओंट पिटवे विनत् मार्ग निर्माण कराकिन ये मेकड़ तवमतवा
ඒ මාර්ගේ මහපෝ යන්න පුළුවන් මේ දැන් අපි මේ පෙන්වන මාර්ගේ භාවිතා කරේ ඇත්තටම අර ගල් කුට්ටි මේ ඉහත කොටස නිර්මාණය කරගන්න ගල් කුට්ටි අරන් එන්න කියන මතයුත් තියෙනවා ඒතර ඇත්තටම ඒක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේ සිරස් හතර තමා මාර්ග තියෙන්නේ ඒ කියන්නේ බෑවුම් සහිතව ඒතර බෑවුම් සහිතව නිර්මාණය කරලා තියෙන්නේ ඇත්තටම අර ගල් උඩට ගෙනියෑමේ පහසුව තකා කියලා කියනවා එතකොට අපි අර කතා කරානේ ප්‍රධාන ශාලාවත් ඒ වගේ හැඩයකින් යුක්තයි කියලා ඒතර ඒකත් ඒ ආකාරයෙන්ම අපිට හිතා ගන්නට පුළුවන් වෙනවා ඉතින් මේ ගැන ඕගොල්ලන්ගේ මතය මොකද්ද මේක නිර්මාණය කරන්න ඇත්තේ රාජකීයන් නැතුළු ආමංගල්‍ය කටයුතු වලට සම්බන්ධ වෙච්ච අයට පිට වෙන්නද එහෙම නැත්නම් අර කිව් වගේ උඩට ගල් ගෙනියන්නද ඒක ඕගොල්ලන්ගේ කමෙන්ට් එකකින් මට ඉදිරිපත් කරන්න මටත් ඒ ගැන දල අදහසක් ඉදිරිපත් කරන්න බෑ මොකක්ද කියලා ඉතින් අපි මතයක තමයි රැඳෙන්න වෙන්නේ පුරා විද්‍යාවස ඉතිහාසය කියලා කියන්නේ අන්න ඒ වගේ දෙයක් තමයි හැමදාම අපි එක එක් මතයන් තුල තමයි රැඳෙන්නේ ඒ වගේන තර්ක කරන එක තමයි අපි කරන්නේ මෙන්න මාර්ගයක් තියෙනවා අපිට ඉදිරියට පුළුවන් ඉන්නේ මෙතනින් අපිට ඔන්නෝම බලන්න ඕන පුළුවන් ඒ අපිට මේ මාර්ගයේ දිගේ ගල් ගෙනාවයි කියලා කියන්න තවත් දිදසුරක් මඟුලන් ඉස්සරහදී පෙන්වන්නම් අපි යමුකෝ මේ විදියට ආ ආරයි මෙන්න මෙතන ඕගලට බලා ගන්න පුළුවන් නිකන් නෝමල් කලක් තියෙනවා ඒ කියන්නේ මේකට මේ විත්තියට අදාළ නැති එකක්. ඔන්න එක ඒක අනිවාර්ය ඒ වගේම තියෙන්නේ ලෑලි කීපයක් උඩ ඇදගෙන යන ලෑලි කීපයක් උඩ. අන්න ඒකේ තමයි ඊළඟ සාධකය අපිට බලා ගන්න පුළුවන්. මෙන්න මේ තමයි ගේම් එක අපිට බලා ගන්න තියෙන සාධක. ඒ වගේ අපි තව ඉස්සරහට කියොත් මෙන්න මෙතනත් ඒ වගේ ඕලන්ට බලා ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ලී ටිකක් උඩ තවත් ගලක් තියෙනවා. ඒ වගේම ගල් කුට්ටි කීපයක් මෙන්න මේ විදිහට අඩුක් කරලා තියෙනවා ඕලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේ මේ ගෙනාවයි කියලා කියපුවා සාධක තියෙන ලී කැබලි කීපයකුත් ඒ විදිහටම තියෙනවා අයින් කරලා. එතකොට මේ මාර්ගයේ භාවිතා කරන්න ඇත්තේ පොදුවේ. දැන් අපි කලින් අර වීඩියෝ කරනකොට අර මාර්ග වල මෙහෙම ගලක් අපිට දකින්න තිබුණේ නැහැ නැත්තරම. ඒ කියන්නේ ඒ මාර්ග වලින් නෙමෙයි මේ මාර්ගයෙන් තමයි ඇත්තරම මේ කියන ගල් කුට්ටි අරන් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේ මෙන්න මෙතන ගලක් හිර වෙලා තියෙන බලන්න පුළුවන්. මේ ගල බැඳලා තියෙනවා මොකෙන් හරි ඇදගෙන ආවා වගේ. ඒ කියන්නේ අනිවාර්යයෙන්ම මේ මාර්ගයෙන් තමයි ගල් අරන් එන්න ඇත්තේ කියන එක ගැන අපිට දැන් මෙතනින් තහවුරු කරන්න පුළුවන්. මේවා ගැන ඕනනම් මෙතන මේ බණ්ඩ ලෑලි එක දිගට ගහලා තියෙන. ඒ කියන්නේ මේ ගල් අදින්න ලේසියෙන් තමයි හැම කරලා තියෙන්නේ. ඉතින් මෙන්න වගේ සාධක නිසා අපිට අර එක් මතයක් කියන රාජකීයන් බැහැර වුණා කියන මතෙන් ඉවත් වෙන්න වෙනවා මේ මාර්ගයේ දිගේ. මෙතනින් ඉහාටත් අපි ඉහාට ගියොත් තව අපිට බලා ගන්න පුළුවන් වෙනවා තවත් මේ ආකාරයට මේ ගල් ගෙනාවා කියන සාධක. ග්‍රැනයිට් නේද? එතකොට दिघटम की होता बड़ा गांड पुलवांग मे मार्ग इच्छर सार्थक कैडीला मिधी गिलती है कोरिडोवा की तीरती है मैंने मिथना तेवा पुराने ब्याह मगती उड़ गलता मत पहासुई तर मिथन आप एलियट की होता बीट आहपाऊ एलियट एंड पुलवां पीरमीडे මෙන්න මේ විදිහට එතකොට ඇත්තටම යාළුවනේ ඔගොල්ලෝ හිතන විදිහට මේක ඇත්තටම ගල් ගෙනියන්න භාවිතා කරපු මාර්ගයක් කියලා අපිට හිතන්න මේකෙන් හැකියාව තියෙනවා. මෙහෙමයි ගේම් එකත් එක්ක මේක සංසන්දනය කරන්න යන්න එපා. මොකද ගේම් එක තුල ඒකේ ආකාරයම නිර්මාණය කළා නෑනේ. මවුලන්ට කියන්නේ ඇත්ත ඉතිහාසයත් ගේම් එකත් වෙන් කරලා හඳුනා ගන්න කියලා ඉවරලා. ඉතින් ගේම් එකෙන් පොඩි උදව්වක් විතරයි දෙන්න අපි ලබා දෙන්නේ. හරි. හොඳයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට රහස් කුටිය පිළිබඳව අවබෝධයක් ලැබෙන්න ඇති. මේක මේ තැනට ඕන්තර ඔගොල්ලෝ ගිහිල්ලත් ඇති නමුත් ඕගලන්ට ඇත්තට මේ ගැන අදහසක් තියෙන්නේ නැතුව ඇති කියලා මම හිතනවා ගොඩක් දෙනෙකුට ගොඩක් දෙනෙක් දන්නවත් ඇති සමහරට මේවා අනිවාර්යෙන්ම ඉතින් ඇත්තටම ගේම් එක ප්ලේ කරන කෙනෙක් නම් අනිවාර්යයෙන් මේ තැනට ගිහිල්ලා බලන්න ඕගලන්ට තව දේවල් හොයාගන්න පුළුවන් වෙයි මටත් වඩා දේවල් ඒ වගේම ගේම් එක ප්ලේ කරපු නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන්ම ඉක්මනින් ගේම් එක ප්ලේ කරන්න කියලත් හිල්ලා සිටිනවා ගොඩක් වැදගත් අපේ ඉතිහාසයේ දැනුමට සහ මේ ගෘහ නිර්මාණ ශිල්පයේ පුරා විද්‍යාව වගේ දැනුමටත් ගොඩක් දේවල් මේ Assassin's Creed game හරහා ලබා ගන්න හැකියාව තියෙනවා. ඉතින් ඇත්තරම මීට වඩා දෙයක් මහා පිරමීඩය තුල අපිට බලා ගන්න නැහැ game එකේදී. ඉතින් game එකයි ඇත්ත ඉතිහාසයේ තියෙන ස්ථාන එකිනෙකට ගලපලා ඉතාමත් හොඳ නිර්මාණයක් Ubisoft ලා කරලා තියෙනවා මේ Assassin's Creed Origins තුලදී. ඉතින් මම හිතනවා ඔයගලන්ට දැනුමට දෙයක් අද වීඩියෝ එකනොත් ලැබුණා කියලා බලලා අර ජීන් හොඩින් ගේ න්‍යාය සම්බන්ධව මේ රහස් කුටිය නැත්නම් සැඟවුණු කුටිය සම්බන්ධේ. ඉතින් මම කාප්‍රේ පාරාවන් ගේ පිරමිඩ ඇතුළටත් ගියා. ගියාට ඇත්තටම මට මේ වගේ විශේෂ කරුණු ටිකක් හොයාගන්න බැරි වුණා ඒකෙදි. එහෙනම් ඒක ගැන මම වීඩියෝ එකක් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඇත්තටම ගොඩක් දේවල් පෙන්වන්න කියලා දෙයක්. ඒකේ විශේෂ දෙයක් නැහැ. ඉතින් ඒ නිසා මම මේ පිරමිඩ සම්බන්ධව මෙතනින් අවසන් කරනවා.
ඉතින් තවත් ඕගලන්ට මොන හරි මේ පිරමීඩ සම්බන්ධව දැනගන්න ඕන නම් ඕගලන්ට පුළුවන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම Telegram එක හරහා මාව කන්ටැක්ට් කරගැනීමේ හැකියාවක් තියෙන ඕගලන්ට තියෙන ප්‍රශ්න ඉතිහාසයේ ගැටලු තියෙනවා නම් මාත් එක්ක කතා කරන්න පුළුවන් ඒ සම්බන්ධව. ඉතින් මම මෙතනින් එහෙනම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක අවසන් කරන්නම්. ඉතින් ඔයගලන්ට ඊළඟට Assassin's Creed Origins එකේ එකක් දැම්ම ලබා දෙන්නේ නැහැ. ඔයගලන්ට අපි යනවා Black Flag එකට. Black Flag එකේ තියෙන විශේෂ ස්ථාන කීපයක් පිළිබඳව සාකච්ඡා කිරීම සඳහා. ඉතින් ඊට පස්සේ ගොඩක් දුරටම මරන් ඉඳ හිටන් ඉන්නේ Assassin's Creed මුල් ගේම් වලේ. මොකද අපේ රටේ ගොඩක් සහෝදරයන්ට මේ ගේම් ප්ලේ කරන මේ ගොඩක් Origins, Odyssey, Valhalla වගේ ගේම් ප්ලේ කරන්න තාම ලොකු හැකියාවක් නැහැ. ඉතින් ඒ නිසා වෙන්නේ ඒ අයටත් සාධාරණ වෙන්න ඕන හින්දාම Assassin's Creed 1, Assassin's Creed 2, Brotherhood, Revelation, Assassin's Creed 3, Black Flag, Rogue වගේ ගේම් වලින් මූලික කරලා ඉවරලා ඉතිහාසයේ කතාවන්, සිද්ධීන්, චරිත අවස්ථා මේ හැම දෙයක් පිළිබඳවම සාකච්ඡා කරන්නගෙන හිතුවා. ඉතින් ඒක මම හිතනවා ගොඩක් දෙනෙක්ට කැමති වෙයි කියලා ඉවරලා. එහෙනම් යාළුවනේ මම මෙතනින් වීඩියෝ එක අවසන් කරන්නම්. ඉතින් ඔයගොල්ලෝ හැමෝම පරිස්සමෙන් කටයුතු කරන්න මේ තියෙන තත්ත්වයත් එක්ක අනිවාර්යෙන්ම ඉතින් සියලු දෙනාටම ජයන් ජය වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම සියලු දෙනාටම තෙරුවන් සරණයි කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් ඒ වගේම තව පොඩ්ඩක් මතක් කරන්නම් වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඒ වගේම කමෙන්ට් එකක් අනිවාර්යෙන් හැමෝගෙන් බලාපොරොත්තු වෙනවා. වීඩියෝ එක බලන හැමෝම පුළුවන් නම් ස්ටික එකක් කමන්න හරි කමක් නැහැ. කමෙන්ට් එකක් දාලා යන්න. මොකද ඔයගොල්ලෝ බලන කෙනෙක් මට ඉතාමත් වටිනායි බලන පුද්ගලයා. එහෙනම් ඔහු කවුද කියලා දැනගන්න හින්දා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම පුළුවන් හැකියාවක් තියෙනවා නම් විතරක් වීඩියෝ එක ෂෙයා කරන් යන්න උදව්වක් වශයෙන්. චැනල් එක තාම subscribe කරන්න නැති කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න කියලා ඉල්ලා සිටිනවා. එහෙනම් අදට ගිහින් ගෙන්නම් අපි හම්බෙමු මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ඉක්මනින්ම.